හරි. අද අපි කතා කරන්නේ තුන්වෙනි ටොපික් එක customer satisfaction. එතකොට මේකට අපි දෙවෙනි පාඩමේ කතා කරපු දේවල් කිහිපයක් සම්බන්ධ වෙනවා. ඒ නිසා ඒකත් බලන්න දැන් පාඩම් කරද්දී බලනවනේ ඔයගොල්ලෝ. එතකොට ප්‍රශ්නයක් නැහැ. අපි මේක පටන් ගමු එකටම බලමු customer satisfaction කියන්නේ මොකක්ද කියලා. कवर इलांग स्लाइड देख हरी कवर इलांग स्लाइड कस्टमर सैटिस्फैक्शन किया अभी कालीन कथा कर कस्टमर डिसीशन मेकिंग प्रोसेस तुनकटे अनवाला अंतिम कोटस तीवनाट पास संपूर्ण ओवरऑल एक्सपीरियंस पोस्ट पर्चेस लेवल पास ओवरऑल एक्सपीरियंस कस्टमर तीन अदहस हर इतकोट मेहम निर्वचने मे स्लाइड के तीन इट इस एन इफेक्टिव sorry it is an affective state or feeling reaction in which the consumer's needs desires and expectations during the course of the service experience have been met or exceeded samahara vita me satisfaction ekedi api katha karana eyage eyage desires e wage me eyage expectations samahara vita eha samanawama me सर्विस आगे एक्सपेक्टेशन मीट कर हाट गृप्ति मतलब विधि कथा कर इस मेके कस्टमर सैटिस्फाशन बालन तीरने कस्टमर ने आगे तीरने की तीरने कस्टमर ए सर्विस अवसान आउटकम वगे सर्विस दिल्च विधि प्रोसेस सलकल बलन मुखर बांडे गण को बांडे कोहमद अपीट अतर दुने एक अतर दिन को अपीट गतर दिन कल गुड मॉर्निंग के लिए बल है सली दुन बांडे अड़गे नावा नमूद मेके फाइनल आउटकम वगे सर्विस प्रोसेस एक गलागन के विधि फिजिकल एविडेंस वेन्न पुलवांग एक एम्प्लॉयी विधि वेन्न पुलवांग ये हमें कक में सलकला बलना इतकोटे मे कबड्डी अभी पहले स्लाइड हम आदि मावे है ना अदर ऑर्गनाइजेशन अभी कल कथा इकोनॉमिक वेरी हरी डोमिनेट सर्विस सर्विस फर्म्स सर्विस फर्म्स कस्टमर सैटिस्फाइड अपे कंपनी अपे सर्विस वटेपिटे वर्गे सर्विस प्रश्न अपे सेवा तृप्ति मत एक बेनिफिट सैटिस्फाइड एंड लॉयल कस्टमर्स रिग्रेट कंपेटिटर्स मे सैटिस्फाई विथ कस्टमर्स सर्विस मे फर्म्स है कंपटीटर्स बोंड का खदागन उत्साह करानी है अनिवार्य में गोलो अटेंशन ने देने आप इट या सैटिस्फाइड निसा देन टीका खितान लोग आप बोंड का पान में देंगे आप गामें तीन सैलून है कटे अनवा ना आप
කැම්පස් එකේ ඉඳින් මේ මං කියන්නේ සමහර අපි ගෙදරින්දී යන්නේ අපේ අපි යන්නේ නැහැනේ මේ එක හැම සැලොන් එකකටම යන්නේ නැහැනේ අපි පුරුදු වෙලා ඉන්නවා කවුරුරි කෙනෙක් ආවට යන්නේ ඉතින් ඒකට එහා පැත්තේ ඇවිල්ලා තව කවුරුහරි සැලොන් එකක් දාගත්ත කියලා අපිට වැඩක් නැහැ මොකද අපි යන තැන ඒ ආදින සේවාවෙන් අපි තෘප්තිමත් එතකොට ඒක ඒ සර්විස් ප්‍රොවයිඩර්ට බෙනිෆිට් එකක් ඊළඟට දෙවෙනි එක can create sustainable advantage sustainable කියලා කියන්නේ අපි සාමාන්‍ය කියන ටිකක් දීර්ඝකාලීනයි sustainable කියපම අපිට ඔළුවට එන්නේ දීර්ඝකාලීනයි එතකොට can create sustainable advantage මේක මේ දවසින් දෙකෙන් ඇති වෙලා නැති වෙලා යන advantage එකක් නෙමෙයි satisfied customers නිසා sustainable advantage එකක් company එකට හම්බ වෙනවා benefits of satisfaction last over a time කාලාන්තරයක් තිස්සේ පාවු වෙනවා when we satisfy a customer needs which cannot be satisfied by competitors ගොඩක් වෙලාවට අපි කස්ටමර් කෙනෙක්ගේ need එකක් satisfy කරොත් සහ ඒ need එක වෙනත් competitor කෙනෙක්ට satisfy කරන්න බැරි නම් අනිවාර්යෙන් එයා අපිත් එක්ක long term රැඳිලා ඉන්නවා ගොඩක් වෙලාවට දැන් මේක උදාහරණයක් විදිහට ගන්න පුළුවන් අපි අපේ marketing department එකේ තියෙනවනේ කියන්නේ අමුතු එකක් සහ ඒ අපේ ලෙක්චරර්ස්ලා අතර සහ අපේ අපි හරියට ගත්තොත් ලෙක්චරර්ස් තමයි සර්විස් ප්‍රොවයිඩර් අපි කස්ටමර්ස්ලා වගේනේ එතකොට අපේ ලෙක්චරර්ස්ලායි අපි අතර තියෙන බොන්ඩ් එක සහ කියන්නේ ඒක වෙන ඩිපාර්ට්මන්ට් එකක ලෙක්චරර්ස්ලාගේ ළමයින්ට ලැබෙන්නේ නැහැ අපි ඔන්තරම් අහලා තියෙනවානේ එතකොට ඒ බොන්ඩ් එක වෙන කාටවත් කොපි කරන්න බෑ කම්පියුටර්ස් වල හිතා ගන්න බෑ ඒක කොහොමද කරන්න කියලා එතකොට සස්ටේනබල් ඇඩ්වාන්ටේජ් එකක් තමයි අපේ ඩිපාර්ට්මන්ට් එකේ ඇතර තියෙන කියන්නේ ඩිපාර්ට්මන්ට් එකක් විදිහට ඒ සර්විස් ප්‍රොවයිඩර් කියලා ගත්තොත් ඩිපාර්ට්මන්ට් එක අය සස්ටේනබල් ඇඩ්වාන්ටේජ් එකක් තියෙන්නේ මොකද අපි එච්චර ලැබී ඩිපාර්ට්මන්ට් එකට අපි මගරින් ටීම් කියලාත් නේ කියන්නේ ඒ නිසා එතකොට දෙවෙනි එක ඒක can create sustainable advantage තුන්වෙනි එක reduces failure cost failure cost එක අඩු කරගන්න පුළුවන් කොහොමද අඩු කරගන්නේ අඩු වෙන්නේ මේ satisfaction එක නිසා තෘප්තිමත් පාරිභෝගිකයෙක් කියලා කියන්නේ අපි පාරිභෝගිකය කියන වචනේ පාවිච්චි කරන තුරු සේවාදායකය කියලා කියමු තෘප්තිමත් සේවාදායකයෙක් හැමතිස්සෙම එයාගේ ප්‍රොඩක්ෂන් රෝල් එක හරියට කරනවා එයාගේ ප්‍රොඩක්ෂන් රෝල් එක හරියට දන්නවා අමුතෙන් ඇඟිල්ලෙන් එන එන කියන්න ඕනේ නැහැ ඔයා මෙහෙමයි මෙහෙමයි කරන්න ඕන කියලා මේ ප්‍රොඩක්ෂන් රෝල් එක කියන වචනේ ඔයගොල්ලෝ දන්නේ නැත්නම් කලින් වීඩියෝ එක බලන්න මොකද ඒකේ අපි කතා කරා කස්ටමර් හැමසෙම ප්‍රොඩක්ෂන් රෝල් එක සර්විස් ෆර්ම් එක ඇතුලේ කරනවායි කියලා එතකොට එයා දන්නවා ලෝයල් කස්ටමර්ස්ලා එහෙම නැත්නම් සටිස්ෆයිඩ් කස්ටමර්ස්ලා හැමතිස්සෙම දන්නවා එයාගේ රෝල් එක මොකක්ද කියලා එතකොට වැරදීම් කියන්නේ වැරදීම් ඇති වෙන්නේ නැහැ ඒ ඒ උතුර වැරදි ඇති වුණාම ඒක නිවැරදි කරන්න කොස්ට් එකක් යනවා සහ මේ සර්විස් එකේ අල්ටිමේට් ඕවර්ඕල් සර්විස් එක්ස්පීරියන්ස් එකට හානියක් වෙනවා නමුත් ලෝයල් කස්ටමර්ස් නිසා කවදාවත් එහෙම දේවල් ඇති වෙන්නේ නැහැ අපිට ඒ ෆේලියර් කොස්ට් එක අඩු කරගන්න පුළුවන් ඊළඟට හතරවෙනි එක encourages repeat patronage and loyalty encourages repeat patronage එක කියලා කියන්නේ දායකත්වය කියන්නේ සර්විස් කස්ටමර්ස් ලගෙන් හම්බෙන දායකත්වයේ loyalty එක අර කලින් කිව්වා වගේම තමයි sustainable කියන්නේ නැවත නැවත එයා එන හැම සැරේම සමහර විට ඊට පස්සේ කතා කරන එක ඒක ආය කියන්නේ නැවත නැවත ඇති වෙන එකක් එයා එක දවසක් satisfy වෙලා ඊට පස්සේ නැතු වෙන්නේ නැහැ නේ ආයා එනවනේ සහ ඊට පස්සේ තියෙන අනිත් එකම යන එකක් enhances or promotes positive word of mouth. දැන් හිතන්නකෝ අපි යන සැලොන් එකේ හොඳට කොණ්ඩේ කපනවා නම් අපි අහල බහල දැන් අපි අඳුරන අපේ වයස ළමයින්ට යාළුවන්ටත් කියනවා මේ සැලොන් එකේ හොඳට මේ කොණ්ඩේ හදනවා සහ මේ හොඳට මේකප් දානවා ඔය එතනට යන්නේ කියලා අර positive word of mouth එකක් අපි ඔටෝමැටිකලි යවනේ අපි satisfied නිසා. හරි එතකොට ඒක බලෙන් කවදාවත් මේ අපි කොණ්ඩේ කපන්න ගියාම සැලොන් එකේ ඉන්න කෙනා කියන්නේ නැහැ පොඩ්ඩක් වාට පිටේ ගෙවල් ගායට කියන්නේ නැහැ කවදාවත් කියන්නේ නැහැ නේ. ඒක අපි අර අර අපි නිකන් නැචරලි අපි ස්ප්‍රෙඩ් කරනවා ඒ ලෝයල් කස්ටමර්ස් එමත් සටිස්ෆයිඩ් කස්ටමර්ස් ඉන්න එකේ තවත් එක බෙනිෆිට් එකක් අන්තිමට ලෝවර්ස් කොස්ට් ඔෆ් ඇට්‍රැක්ටින් නිව් කස්ටමර්ස්
අර word of mouth එකත් එක්කම link වෙන එකක් ඒක අපිට අමුතුවෙන් ලොකු ප්‍රොමෝෂන්ස් කරන්න ඕන අනිවාර්යෙන් ප්‍රොමෝෂන් ඇතිව බෑ නමුත් ඒ කියන්නේ ඒ cost එක සාපේක්ෂව අඩු කර ගැනීමක් කරන්න පුළුවන් අපි නිරන්තරයෙන්ම මේ අපේ customers හොඳට satisfy කරලා තියාගෙන යනවා නම් මොකද ඒගොල්ලෝ positive word of mouth එකක් යවනවා හරිය නිකන් එයාලා අපේ අපේ සර්විස් ප්‍රොඩක්ට් එකේ ඇම්බැසඩර්ස්ලා වගේ ඒ නිසා ඒ වාසියක් අපිට ගන්න පුළුවන් lowest cost of attracting new customers මොකද දැන් සාමාන්‍ය සර්විස් එක අපි කලනොත් කතා කරා විෂුවලයිස් කරන්න අමාරුයි මේ අපිට අල්ලලා බලලා කලින් සර්විස් එකට ගන්න යන්න කලින් ඉදිරි ඉඳන් බලලා ටේස්ට් කරලා එහෙම නැත්නම් එහෙම කොහොමත් බලන්න බැහැනේ ඒකේ ක්වොලිටි එක කොහොමද කියලා එතකොට අපි ගොඩක් වෙලාවට ওই සර්විසස් වල අපි හරි කැමති කාගෙන් කන් හරි අහගෙන යන්න. අඳුරන කට්ටියකින් අහලා එයාලගේ රෙකමෙන්ඩේෂන්ස් අරගෙන මොකක් හරි සර්විස් එකක් අපි සෙලෙක්ට් කරගන්න කැමති. එතකොට ඒක අපිට ඇඩ්වාන්ටේජ් එකක් මේ සැටිස්ෆයිඩ් කස්ටමර්ස් ලා ඉන්නකොට මොකද ඒගොල්ලෝ කියන දේක් අනිත් අය අහලා එනවා. මොකද ඒ සර්විස් එකේ අවුට්පුට් එක අර සැටිස්ෆයිඩ් කස්ටමර්ස් හොඳට එක්ස්පීරියන්ස් කරගන්න නිසා. එතකොට සැටිස්ෆැක්ෂන් කියන එක මම නිර්වචනය ලියාගෙන තියෙන එක ඒක රීඩි මටීරියල් එකකින් ගත්ත එකක් වගේ මම හිතන හැටියට සිංගල් කන්සම්ෂන් එක්ස්පීරියන්ස් ඩිරෙක්ට් ඇන් ඉමීඩියට් රෙස්පොන්ස් ටු දැට් එක්ස්පීරියන්ස් කියලා ඒක ඕනේ නැහැ අතනක් තියෙනවා සැටිස්ෆැක්ෂන් කියන්නේ මොකද්ද කියලා. එතකොට මේ කතා කරනවානේ බෙනිෆිට්ස් ඔෆ් කස්ටමර් සැටිස්ෆැක්ෂන් ඇන් සර්විස් ක්වොලිටි කියලා සර්විස් ක්වොලිටි එකට වෙනම තව ටොපික් එකක් තියෙනවා ඒක දීර්ඝව ඒක කතා කරනවා සර්විස් ක්වොලිටි එක කියලා කියන්නේ relatively stable attributes and beliefs about a firm එහෙම තමයි තියෙන්නේ ඔක කතා කරනවා ඉස්සරහට relatively stable attitudes කියලා තියෙනවා attitudes and beliefs about a firm ඊට පස්සේ අපි බලමු What factors influence customer satisfaction? Then අපි කියවන satisfaction එක කියන්නේ මේකයි. එතකොට ඒක හොඳ customer satisfaction එකක් තියෙනවා නම් මෙන්න මේ benefits අපිට company එකට ලබා ගන්න පුළුවන්. එතකොට අපි බලමු මේ customer satisfaction එකට බලපාන සාධක මොනවාද කියලා. Factors. කලින් එකෙත් අපි කතා කරා මේ තුන. පළවෙනි එක තමයි expectations. ඒ කියන්නේ what we expected from the service what we expected from the service නැහ හිතන්නකෝ අපි හොටෙල් එකකට යන්න කලින් අපි හිතනවා අපේ ඔළුවේ තියෙනවා මෙන්න මේ ටික අපි එක්ස්පෙක්ට් කරනවා මෙන්න මේ ටික අපිට හම්බෙයි අපිට මේ අපේ මේ එන්වයරන්මන්ට් කියන්නේ මොකක්ද ඒකට කියන්නේ ෆිසිකල් එවිඩෙන්සස් ටික හොටෙල් එකේ සර්විස් ස්කේල් එක හොඳට තියෙයි ලස්සනට වවල එහෙම තියෙයි එම්ප්ලොයිස් මේ විදිහට අපිට කතා කරයි එනකොට මෙහෙම පිළිගන්නේ බුෆේ එක හොඳට තියෙයි පූල් එක හොඳට තියෙයි එහෙම කිය කී අපේ ඔළුවේ ලිස්ට් එකක් තියෙනවා එතකොට අපි එක්ස්පෙක්ට් කරනවා යන්න කලින් අපි කතා කරා කලින් අර මේ ප්‍රී පර්චේස් එකේදී ස්ටේජ් එකේදී අපි යන්න කලින් හිතා ගන්නවා මෙන්න මේ වගේ එකක් අපිට හම්බෙයි කියලා. ඔන්න එක්ස්පෙක්ට් කියන්නේ ඔන්න ඕක හේතු වෙනවා මේ ඉන්ෆ්ලුවෙන්ස් මේ සැටිස්ෆැක්ෂන් එකේ ඉන්ෆ්ලුවෙන්ස් වෙනවා. හරි? එක්ස්පෙක්ටේෂන් කියන එක. ඊට පස්සේ පර්සෙප්ෂන්. පර්සෙප්ෂන් කියලා කියන්නේ what we perceived that we received from the service. හරි? What we perceived that we received from the service. ඔක හිතට පැටලෙනවා. මොංගේ සිංහල වචන කියන්නේ එතකොට තේරෙයි. අපිට ලැබුණා කියලා අපි හිතන දේ. දැන් ඔන්න අපි හිතන් හිටිය අපිට මේක ලැබෙයි කියලා. හරි හිතාගෙන හිටිය ලැබෙයි කියලා. දැන් ඔන්න අපි සර්විස් එක සම්පූර්ණයෙන්ම එක්ස්පීරියන්ස් කරලා ඒ වැඩි ඉවරයි. දැන් අපි හිතනවා අපිට ලැබුණේ මෙහෙම දෙයක්. අපිට ලැබුණායි අපි හිතන දේ. දැන් ඔන්න කන්සම්ෂන් එකෙන් පස්සේ අපි හිතන දේ. What we think we receive. සරලවම. හරි ඔය කියන එක තමයි what we think we receive. එතකොට මෙහෙමනේ දැන් ඔයාලා හිතන දැන් කොහොමද එහෙනම් අපිට ලැබුණා කියලා අපි හිතන දේ කියලා. ඒ කියන්නේ මෙහෙමයි දැන් සර්විස් එකක් ඩිසයින් කර කොහොමද දැන් ඒගොල්ලෝ මොකක් හරි ස්ටෑන්ඩඩ් එකකටනේ මොකක් හරි කම්පැනි එකකට පැත්තෙන් මම කියන්නේ
කම්පැනි එක හැමතිස්සෙම මොකක් හරි ස්ටෑන්ඩඩ් එකකට මේ යාලගේ සර්විස් එක ඩිසයින් කරන්නේ. එතකොට කස්ටමර් කෙනෙක් විදිහට අපි ගියාට පස්සේ ඒක එක එක්කෙනාට දැනෙන විදිහ, එක එක්කෙනා ඒක එක්ස්පීරියන්ස් කරන විදිහ එකිනෙකට වෙනස්. හරි, ඒක හැමෝටම එක වගේ වෙන්නේ නැහැ. දැන් මම මම හිතන් යනවා මම ටිකක් හරි අමුතු මනුස්සයෙක් කියලා හිතනකොට මම හැමතිස්සෙම ටිකක් හැමදේම ලොකුවට බලාපොරොත්තු වෙනවා. මම පොඩි දේනේ සැටිස්ෆයි වෙන්නේ නැහැ. එතකොට ඒ වගේ කෙනෙක්ට කොච්චර තිබ්බත් මගේ කෙනෙක් හිතනවා මට නම් හම්බුනේ අද එච්චර හොඳ සර්විස් එකක් නෙමෙයි. මේ මනස මාත් එක්ක හිනා වුණෙත් නැහැ. පොඩි දේත් අර වැරදි යන්නන මනුස්සය. එතකොට ඒ වගේ කෙනෙක් විදිහටත් මේ සතුටු වෙන්නේ අර එහෙම කෙනෙක්. එතකොට එයා එක සැටිස්ෆයි. කියන්නේ එයාගේ පර්සෙප්ෂන් එක මට මේ අද හොඳ සර්විස් එකක් හම්බුණා. අන්න ඒ වගේ. එතකොට එකටම හිතාගෙන හිටියා මෙහෙම හම්බෙයි කියලා ඊළඟට අපිට ඇත්තටම හම්බුණා කියලා අපි හිතන දේ. කවුරුත් කියන්නේ නැහැ. සර්විස් ෆර්ම් එක කවදාවත් සර්විස් ප්‍රොවයිඩර් වෙලා කියන්නේ නැහැ නේ. අපි වාර දුන්නේ මෙන්න මේ ටික තමයි දුන්නේ. ඔයා හිතාගන්න මේක තමයි මේ හරිම ලෙවල් එක. එහෙම කියන්නේ නැහැ නේ. මේක අපේ පර්සෙප්ෂන්ස් කියන එක අපි ඔබිබලට ඉගෙනගත්ත අපි හිතන දේක්. අපි හිතනවා මේක තමයි අපිට ලැබුණේ කියලා. එතකොට හැමතිස්සෙම මේ පර්සෙප්ෂන් එක කියලා කියන්නේ සබ්ජෙක්ටිව්. පුද්ගලයන්ගෙන් පුද්ගලයට වෙනස්. එතකොට මේ ඩිස්කන්ෆර්මේෂන් කියලා කියන්නේ ඩිෆරන්ස් බිට්වීන් එක්ස්පෙක්ටේෂන්ස් ඇන්ඩ් පර්සෙප්ෂන්ස්. Difference between expectations and perception. හරි. දැන් ඔය disconfirmation එක කලින් අපි කතා කරා මේ කලින් පාඩමිනු. දැන් අපි expect කරනවා එක level එකක ඒකම අපිට හම්බෙන්නත් පුළුවන්. ඒ කියන්නේ perception එක. අපි හිතන් ආව එකම අන්තිමට අපිට හිතෙනවා ඒකම තමයි අපිට හම්බුනේ කියලා. දැන් ඔය disconfirmation කියන්නේ වෙනස ඈ දෙකේ. එක සමාන වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා හිතන් ආවටත් වඩා හොඳ එකක් ඕවර් ලැබුණා කියලා ඔයා හිතනවා. හරි? එහෙම වෙන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් ඔයා හිතන් ආව එකටත් වඩා අඩුවෙන් ඔයාට හම්බුණා කියලා හිතනවා පුළුවන්. හිතනවා වෙන්න පුළුවන්. එතකොට තේරෙනවනේ කොටස් තුනක් ඇති වෙනවා. ඔයා dissatisfied වෙන්නේ ඔයාගේ expectation එකට වඩා perception එක තෘප්තියක් ලබන්නේ ඒක සමාන හම්බුණා කියලා හිතනවා. හරි, එතකොට ඔයා මියලි සැටිස්ෆයිඩ්. ඩිලයිටඩ් වෙන්නේ ඔයා හිතුවටත් වැඩි ඔයාට හම්බුණා කියලා ඔයාට දේරනකොට. කොහොම හරි ඔය තුන දෙක අතර වෙනසක් ඇති වෙනවා නම් ඔය දෙක අතර වෙනස ලබන කියන ඩිස්කන්ෆර්මේෂන් කියලා ඒක අකාර තුනයි සැටිස්ෆයිඩ් මියලි සැටිස්ෆයිඩ් ඇන් ඩිලයිටඩ්. හරි, මේක නේද මිෂ? මිෂෙල් ලී වෙලා නේද මචං? හෙලෝ කවඩි. ඔව් මිෂෙල්. ඒක තමයි මගේ කනෙක්ෂන් මොකක් හරි අවුලක් ගියා.
හරි අපි පටන් ගමු. එතකොට මේ තියෙන අර අපි කතා කරපු එක මොඩල් එකකින් දාලා මේ තියෙන පර්සියුට් පර්ෆෝමන්ස් එක දැන් දන්නවා. පර්සියුට් පර්ෆෝමන්ස් කියලා කියන්නේ අර අපිට හිතෙනවා මෙච්චර මේ වගේ සර්විස් එක මේ වගේ පර්ෆෝමන්ස් එකක් තමයි අපිට දුන්නේ කියලා. අපි පර්සීව් කියන්නේ හැමචම අපිට හිතනවා අපිට හිතන දේ අපිට ලැබුණයි කියලා අපි හිතන දේ. ඊළඟට එන්න කලින් අපි හිතන්නේ ගොඩක් වෙලාවට අපිට තියෙන past experiences අනුව කලින් පාඩමේ හොඳට කතා කරනවා. ඊළඟට word of mouth marketing communication සමහරට අපි advertisements වලින් දක්ින ඒවා මත අපි හිතා ගන්නවා මෙහෙම එකක් තමයි අපිට සර්විස් ෆර්ම් එකකින් හම්බෙන්නේ කියලා. ඊළඟට awareness of competing brands අපි අපේ කියන්නේ අපිට තියෙන වෙනත් කම්පීටින් බ්‍රෑන්ඩ්ස් අනුව කම්පයා කරලා ඒ ගැන දැනුවත්භාවයක් ඇතුව ඇවිල්ලා ඒ ලෙවල් එකෙම අපිට මෙහෙම හම්බෙයි කියලා හිතනවා. ඊට පස්සේ ওই දෙක අතර කම්පැරිසන් එකක් ගිහම නෙගටිව් ඩිස්කන්ෆර්මේෂන් එකක් නම් ඒ කියන්නේ පර්සීව්ඩ් පර්ෆෝමන්ස් එකට වඩා එක්ස්පෙක්ටේෂන්ස් වැඩි නම් අපි ඩිස්සටිස්ෆයිඩ් ඒකටම තමයි නෙගටිව් ඩිස්කන්ෆර්මේෂන් කියන්නේ. දෙක සමාන නම් කන්ෆර්මේෂන් ඒ වෙලාවට අපි මියලි සටිස්ෆයිඩ් ෂේප් අවුලක් නැහැ අපි පොඩක් පොඩක් අපි සටිස්ෆයිඩ් ඒ කියන්නේ අපි හිතපු තරමටම අපිට හම්බුණා. ඒ වගේම පර්සියුඩ් පර්ෆෝමන්ස් එක අපේ එක්ස්පෙක්ටේෂන්ස් වලට වඩා වැඩි නම් අපි ඒකට කියනවා පොසිටිව් ඩිස්කන්ෆර්මේෂන් කියලා. ඒ වෙලාවට අපි ඩිලයිට් අපිට හිතා ගන්නත් දෙ අපි හිතන් ආවට වඩා බාරම හොඳ සර්විස් එකක් දුන්නේ එතකොට අපි ඩිලයිටඩ්. ඕක තමයි ඔකේ සරලවම කියන්නේ. හරි අපි දැන් බලමු මේ පොඩක් මේ ඩිලයිට් කියන කතාව පොඩක් ඉස්සරහට කතා කරලා ඩිලයිට් ඉන් ද කස්ටමර් ඊළඟ එක ඩිලයිට් ඉන් ද කස්ටමර් කොහොමද ඊළඟ එක කියන්නේ. සාමාන්‍යයෙන් ඕනෑම නිකන් එයා නිකන් තෘප්තියක් يعني සාමාන්‍ය අපි කියන හුදු තෘප්තියක් විතරක් ලබා දීලා ප්‍රමාණවත් නැහැ ඕනෑම ව්‍යාපාරයකට. ඉතින් එයාලව ඩිලයිට් කරන්න ඕන. එතකොට තමයි ගොඩක් වෙලාවට ඒගොල්ලෝ පැඳෙන්නේ. يعني දැනට අපි يعني කස්ටමර්ස්ලා හිතන්නේ නැති දෙයක් කරන්න ඕන ගොඩක් වෙලාවට ඩිලයිට් වෙන්නේ. එතකොට the customer is delighted when the service firm delivers something value over and above what was expected. expect දැන් ඔතන පේනවනේ එයා expect කරපු ප්‍රමාණයට වඩා ගොඩක් වැඩි perceived performance එක. එතකොට එයා delight වෙනවා. එහෙම නැත්නම් මොකද වෙන්නේ? ඒ කියන්නේ දැන් හිතන්නකෝ අපි හැමදාම මොකක් හරි අපි හිතමු හරි අපි සැලොන් එකකට යනවා. හරි එතකොට ගියාට පස්සේ නිකන් හැමදාම නිකන් ඒක ට්‍රීට්මන්ට් එකකට යන්නේ කියලා. එයා දෙන්නේ හැමදාම නිකන් ඒකාකාරී ඒක අපි ඒක ඉතින් ගන්න. හැබැයි අපි සැටිස්ෆයිඩ් කියන්නේ සේවා මෙහෙම අවුලක් නැහැ. අපි සැටිස්ෆයිඩ්. හැබැයි අපිට ආරංචි වෙනවා කවුරු හරි කියනවා මේ මෙතන මේ සැලොන් එකේ මාර මේ ට්‍රීට්මන්ට් එකක් දෙන්නේ ගානක් සාධාරණයි කියලා. එතකොට කස්ටමර්ස් මොකද කරන්නේ? අතනින් සටිස්ෆයිඩ් තමයි. නමුත් අතනට ගිහිලා බලනවා මොකද එතනින් ටිකක් හොඳ දෙයක් දෙනවා වගේ කියලා. ඒ කියන්නේ මීට වැඩිය හොඳ දෙයක් දෙනවා වගේ කියලා කස්ටමර්ස්ලට දැනෙන නිසා. ඒ නිසා හැමතිස්සෙම මියලි සටිස්ෆයිඩ් කරලා විතරක් ප්‍රමාණවත් නැහැ. එහෙම විතරක්ම වුණත් හැමදාම නිකන් සටිස්ෆයිඩ් වෙනවා විතරයි. එහෙම වුණත් කස්ටමර්ස්ලා ඊට වැඩිය හොඳ කම්පිටිටර් කෙනෙක් ගාවට යන්න chance එක තියෙනවා. හරි එතකොට හැබැයි customer කෙනෙක් delight වෙනවා නම් වඩා යාර service එක හම්බෙනවා නම් අනිවාර්යෙන් ඒගොල්ලෝ loyal. අපේ සේවාව අපේ service එකක දාලා යන්නේ නැහැ අපිට හිතවත් වෙනවා කියලා අපි loyal වෙනවා කියන්නේ එක. එතකොට එයා යන්නේ නැහැ අපිත් එක්කම රැඳිලා ඉන්නවා. මේ delight කරනවා කියන එකෙන් කියන්නේ මේ අදහස නේ හැමතිස්සෙම මේ ඉන්නේ හැම මිනිස්සයම මේ මේ හිතා ගන්න බැරි විදිහට පුදුම කරගෙන ඉන්න එකත් අපිට අමතර කොස්ට් එකක්. ඒ වුණාට එහෙම නෙමෙයි අර කාලෝචිත විදිහට ගැලපෙන ටයිම් එක බලලා ගැලපෙන වෙලාවට ඒක කරන්න ඕන ගැලපෙන කස්ටමර් කෙනෙක්ට. ඒ නිසා එකක් අවශ්‍යයි මේ සර්විස් ෆර්ම් එකක් විදිහට කස්ටමර්ස් ලව ලොง ටර්ම් තියාගන්න. ඩිලයිටඩ් කස්ටමර්ස් more likely to consolidate
their buying with one supplier. Spread positive word of mouth. අනිවාර්යෙන් delighted customer කෙනෙක් positive word of mouth එකක් spread කරනවාමයි. දැන් හිතන්නකෝ අපි අපිට නිකන් අපි 아무තු දෙයක් මොකක් හරි දැක්කෝ දැන් අපි restaurant එකකට හරි මොකක් හරි ගිහිලා hotel එකකට හරි අපි 아무තු දෙයක් මොකක් හරි අත්විඳති හිතාගන්න බැරි දෙයක් අත්විඳති අනිවාර්යෙන් අපි පොඩ්ඩක් ඒකේ photo එකක් ගහලා අපේ මේ social media වල share කරයි ඒක යාළුවෝ එක්ක කියයි එතකොට නිකන් මේ කියලා කරගත්ත දෙයක් නෙමෙයි يعني අපි කියන්නේ නේ ඔයා අපිත් එක්ක photo එකක් ගහලා FB දාන්න කියලා ඒත් අපි කරනවා එහෙම positive word of mouth එකක් මේ spread කරනවා ඒක අනිත් කට්ටිය දැක්කට පස්සේ ඒගොල්ලෝ attract වෙනවා අතන ගිහින් බලනවා එහෙනම් හරි මිෂෙල් හරිනේ අපි ඩිලයි තින් හුඟ කස්ටමර් කෙනෙක්ගෙන් කතා කර කර හිටියේ හරි මාසා පොසිටිව් වර්ඩ් ඔෆ් මවුත් එකක් අනිවාර්යයෙන්ම ස්ප්‍රෙඩ් කරනවා සහ ඇන්ඩ් දේ බිකම් ලෝයල් අපොස්ටල්ස් අපොස්ටල් කෙනෙක් කියලා කියන්නේ නිකන් ධර්ම දූතයෙක් වගේ ඒගොල්ලෝ අර පණිවිඩය එතනින් තව දෙනකට ගෙනියනවා අර වර්ඩ් ඔෆ් මවුත් කතාවට සමාන ඒකට ඒ වගේ අපොස්ටල් කෙනෙක් වෙනවා ෆර්ම් එකකට නැත්නම් ඒ කියන්නේ බලෙන් නෙමෙයි ඒගාලගේ සුව කැමැත්තෙන්ම ඒ පණිවිඩය එක තැනකින් තව දෙනකට ගෙනියනවා එතකොට ඩිලයිට් කස්ටමර් ඩිලයිටින් ওই කතාවේ වාසි තමයි අපි කතා කරේ ඊට පස්සේ තියෙනවා ද කස්ටමර් සැටිස්ෆැක්ෂන් ඇන්ඩ් ලෝයල්ටි රිලේෂන්ෂිප් කියලා එකක් ඒක පොඩි ග්‍රාෆ් එකක් අපි